ඉන්නවා තමුන් නැන්සලාට දෙන්න කුරුඳු වත්තට පණිවිඩය දෙන්න කොල්ලුපිටියට පණිවිඩය ගම්මුදා වැඩසටහන හොඳයි කියලා හිතන කට්ටිය කරුණා කරලා ප්‍රජාතන්ත්‍රවාදීව අත්උස්සල පෙන්නන්න එදා ගල් ගහලා ගන්න හැදුවා ඊට පෙර චරිත ඝාතන කරන අපේ නායකයෝ නැති කරන්න හැදුවා ඊට පස්සේ කල්ලි හැදුවා මේ ඡන්ද ලං වෙනකොට ඔක් කරන වැඩ මොකද්ද මේ ගම්මුදා වැඩසටහන කියන්නේ ගම්මුදා වැඩසටහන අයිති වන්නේ අර පළවෙනි වර්ගයේ සංවර්ධනයේ මේ ගම්මුදා වැඩසටහනෙන් පෞල් සංවර්ධනයක් නැහැ ගම්මුදා ඇමතිගේ පෞලටවත් පෞලේ ඥාතීන්ටවත් රජ ගෙවල් වල පිහිනුම් තටාක හැදෙන්නේ නැහැ වායු සමීකරණය කරපු කාය වර්ධන මධ්‍යස්ථාන නිර්මාණය වෙන්නේ නැහැ. මෙතන සංවර්ධනයේ ඒ මහා සිසිල ඒ මහා සුළඟ ඒ සංවර්ධන සුවඳ භුක්ති විඳින්නේ මහ පොළොවට පය ගහලා ජීවත් වෙන ඔබලයි. දැන් ඔබලා කරුණ දැනගන්නට ඕන මෙහෙම රටේ ගම්මාන 2546ක් ඉදිරියමින් පවතිනකොට අර පෞල් සංවර්ධනයේට ෘජිකත්වයක් දක්වන පෞල වෙනුවෙන් ඥාන වාහන ගොඩ නැගිලි මාලිගා තනන්නට ආසාවක් කෑදරකමක් තිබෙන ජනතාවගෙන් පත්තුණු හාදයෝ කියනවා ගම්මුදා වැඩසටහනක් අවශ්‍ය නැහැ පොඩි මිනිහට ඉඩම් බෙදන්න එක මහා නාස්තිකාර දෙයක් පොඩි මිනිහට ගෙවල් හැදෙන එක උදා ගම්මාන හැදෙන එක තම සතේකවත් වැඩක් නැහැ කියලා. මම අහන්න කැමතියි මේ අවස්ථාවේ අද මේ ස්ථානයට එක්රොක් වෙලා සිටින ඔබලගේ. මම කැමතියි ප්‍රජාතන්ත්‍රවාදියෙක් හැටියට ඔබලා පොඩ්ඩක් අත්උස්සලා කියන්න මේ ගම්මුදා වැඩසටහන නරක දෙයක් කියලා හිතනවනම් මේ ඉඩම් බෙදෙන එක හොඳ නැහැ කියලා හිතනවනම් කරුණාකරලා අත්උස්සලා කියන්න මේක හොඳ නැහැ කියලා මම ආසයි දැනගන්න. ඒ මොකද මිත්‍රවරුනි මේ වැඩසටහන් වලට පතුරු ගහන්නේ මේ ගමේ ඉඳගෙන නෙවෙයි කොල්ලුපිටියේ කුරුඳු වත්තේ ඉඳගෙන තරු පහේ නෙවෙයි තරු හතේ හෝටල් වල ඉඳගෙන තරු පහේ හෝටලේ ඉඳගෙන තරු හතේ හෝටලේ ඉඳගෙන කියනවා ගම්මුදා වැඩසටහන වැඩක් නැහැයි කියලා. එහෙනම් වැඩක් නැතේ කියන කට්ටියට මම අහන්න කැමතියි මේ ඉඩම් බෙදෙන එක හොඳ නැතේ කියන කට්ටිය පොඩ්ඩක් අත්උස්සන්නකෝ. මේ ගෙවල් හදන එක හොඳ නැතේ කියන කට්ටිය පොඩ්ඩක් අත්උස්සන්නකෝ. දැන් අපිට පේන විදියට එක අතක්වත් ඉස්සෙන්නේ නැහැ. එහෙනම් තමුන් නාන්සලා මේ කුරුඳු වත්තෙන් කොල්ලු පිටියෙන් අගනුවර ඉඳගෙන අදි සුඛෝපභෝගී ජීවිත ගත කරමින් පෞල් සංවර්ධනයේ ෘජිකත්වයේ දක්වන අයට පණිවිඩයක් දෙන්න කරුණා කරලා අපේ මේ ඉඩම් බෙදලා ගෙවල් හදන ගම්මුදා 2546ක් හදන අපේ වැඩසටහන හොඳයි කියලා හිතන කට්ටිය පොඩ්ඩක් අත්උස්සන්නකෝ බලන්න. හැමෝටම මම ආරාධනා කරන අපේ මාධ්‍යවේදීතුමන්ලා සියලු දෙනාටම මේ අක්තික පෙන්වන්න මුළු ලංකාවටම මේ අක්තික පෙන්වන්න මුළු ලංකාවටම එක දිශාවකින් විතරක් පෙන්වන්න එපා. මෙතෙන්ට ඇවිල්ලා මේ වේදිකාව උඩට ඇවිල්ලා මේ මහජන හඬ පෙන්වන්න මහජනතාවගේ මතය පෙන්වන්න. ඔහොම නෙවෙයි අපේ මාධ්‍යවේදීතුමන්ලා කියනවා මෙතනටම නැත්තම් කියයිනේ මෙතන මාධ්‍ය ජිල් මාට් එකක් අපි දැම්මයි කියලා. එන්න උඩට අපි ළඟ මාධ්‍ය ජිල් මාට් නැහැ. අපි ළඟ මාධ්‍ය වංචා නැහැ. මම ආරාධනා කරනවා මම කියනවා තමුන් නාන්සලාට දෙන්න කුරුඳු වත්තට පණිවිඩය දෙන්න කොල්ලු පිටියට පණිවිඩය ගම්මුදා වැඩසටහන හොඳයි කියලා හිතන කට්ටිය කරුණා කරලා ප්‍රජාතන්ත්‍රවාදීව අත්උස්සලා පෙන්නන්න.
නෑ මාධ්‍ය නාලිකා සනහන් කරන්න බෑ ඒක හොඳ නෑ මම ඒකනේ මගේ බලාපොරොත්තුව අත්තුස්සල හැමෝම කියන්නේ මේක හොඳද නරකද කියලා එච්චරයි අපව චරිත ඝාතන කියන්නේ අර ඉංග්‍රීසියෙන් කියන හේට් ස්පීච් වගේ යම් කණ්ඩායමක් මෑතකදී ඉඳන් පටන් අරන් තියෙන මේ වෙලේ කටයුතු කරන්නේ මේවා කරන්නේ මෑතකදී එක පාටම ඡන්දයක් ජනාධිපතිනියක් දිරන්න ඕනේ කියලා දුවන්න ඕනේ කියලා කතා කරන පුද්ගලයන් ඕ ලෙවල්වත් නැති දිස්ත්‍රික්කයක් ආසනයක් කොට්ටාසියක්වත් දිනලා නැති පුද්ගලයන් එකතු වෙලා දෙන්නේ එක්කෙනේ මාතරින් එක්කෙනේ ගම්පහෙන් අනිත් එක්කෙනා හම්බන්තොටේ මේ වගේ කට්ටිය තුලින් අපේ පක්ෂ නැති කරන ස්වරූපයක් ඇති කරගෙන යනවා ඒ නිසා තමයි මම හිතුවේ මේකට අප එක්සත් ජාතික පක්ෂය මේව හදපු ඩීඑස් සේනනායක ඩඩ්ලි සේනනායක බාරන් ජයතිලක අපේ ජේආර් ජයවර්ධන රණසිංහ ප්‍රේමදාස ඩීබි විජේතුංග රනිල් වික්‍රමසිංහල ඒ කරපු පක්ෂය විනාශ කිරීමේ ස්වරූපයක් මේ මෑතකේ ඇවිල්ලා ඉන්න කට්ටිය වැඩිම සාමාන්‍ය බැලුවනම් අද ශ්‍රී ලංකා නිදහස් පක්ෂයක් නැති කරපු සඳික කුමාරතුංගේ පිළ මේව ඇවිල්ලා අපේ මේ වැදගත් එක්සත් ජාතික පක්ෂ හිරියර කිරීම තමයි අපිට තියෙන ලොකුම රුදාව. ඒ සම්බන්ධයෙන් අපි නිර්භීතව මේ පක්ෂය ආරක්ෂා කරනවා ලක්ෂ කෝටි ගණන් ඉන්න මේ පක්ෂය තුළ ඒ ආරක්ෂාව රැකවරණය දෙන්න තමයි අපි සිටින්නේ. නමුත් ඒව කරනකොට අපේ චරිත ඝාතන කරන තමයි හදන්නේ. අපි භයෙන් දේශපාලනය කරන්න ඇවිල්ලා නැහැ. නමුත් මේයට විරුද්ධව කටයුතු කරන්න අත්‍යවශ්‍ය කියන එක නිසා තමයි මම පොලිසියට ගිහිලා මේ ප්‍රකාශ කරන්නේ. එතකොට ඒ වගේම එක්සත් ජාතික පක්ෂ මේ වෙනකොට ජනාධිපති අපේක්ෂකවරයෙක් නම් කරලා තියෙනවද? මොකද අපි දැක්කයි ඒසත් නැහැ. එක්සත් ජාතික පක්ෂය ඒ තීන්දුව නායකතුමාත් අපේ පක්ෂ සියලු දෙනාමත් හරිය වෙලාවට ගනිවි. මේ අය කෑ ගහන වෙලාවට ඒ අයට මේ තමා මම නැවත කියන්නේ තමාගේ ආසනය දිස්ත්‍රික්කයක් කොට්ටාසය අවුරුදු 15කට දිනන්න බැරි කට්ටිය එක පාට මේ වෙන ප්‍රකාශ කරන්නේ ඒගොල්ලෝ මේ පක්ෂ පැහැර හරින්න කටයුතු කිරීමක්. ඒගොල්ලෝ බලහත්කාරයෙන් ගන්න හදන ක්‍රියාවක්. එදා ගල් ගහලා ගන්න හැදුවා. ඊට පෙර චරිත ඝාතන කරන්න අපේ නායකයෝ නැති කරන්න හැදුවා. ඊට පස්සේ කල්ලි හැදුවා. මේක නැවත මේ ඡන්ද ලං වෙනකොට ඔක් කරන වැඩ. මේම වෙනින් පක්ෂවලින් කරන දේවල්. ඒගොල්ලෝ කියන අපි වෙනින් පක්ෂයක කතා කරන මේ වගේ විහිළු කතා අපි මේ නිර්භීත අවුරුදු 25ක් මේක දාලා එක්සත් ජාතික රැකගෙන ඉන්නේ. මේයට මේවහන්නේ. ඉතින් ඒ නිසා අප මේ අවස්ථාවේ කියන්නේ කරුණාකර විහිළු කරන්න දෙන්න එපා. එක්සත් ජාතික පක්ෂයන රටට උරුම පක්ෂයක්. ඒක ආරක්ෂා කිරීම අපි සියලු දෙනාම කටයුත්තයි. ඒ නිසා අප මේ අවස්ථාව උපයෝගී කරගන්නවා. පොලිසියට කියලා හොයලා බලලා මේ හේට් ස්පීච් අතරේ සහ ඕනෑ කමින් චරිත ඝාතනය පක්ෂ නැති කරන අයට හොයලා බලලා කටයුතු කරන්න. ඒ නිසා මම තව එකක් කියනවා. මම කරුණා කළ අපේ මාධ්‍යින් ඉල්ලන්නේ එක දෙයක්. ඔබතුමාලා මේ සම්බන්ධයෙන් වාර්තා කරනවා. ඒ මේ මම මේ කතා කරන අය ගැන අභියෝග කරන්නේ අද පක්ෂේ පැහැර හරින කටයුතු කරන්නේ මේ ඕ ලෙවල්වත් නැති ප්‍රශ්න. මේක අද වැදිලා තියෙනවා. මොකද අපිට මේ සම්බන්ධයෙන් කටයුතු කරනකොට මම ඔබතුමාලා ඉල්ලන්නේ. මම ගිය ගමන පෙන්වුවා අපේ ඕ ලෙවල්, ඒ ලෙවල්, මගේ වරලත් ගණකාධිපති සහතික ඔක්කොම. කරුණාකර අපේ සියලුම වැදගත් ඉදිරියට යන්න අවශ්‍ය දේශපාලඥයෝ මේකවත් පටන් ගන්න. ඔබතුමාලා මේව වාර්තා කරනවා. නමුත් මේ අභියෝගේ කරුණාකරලා මම අහනවා මෙතන ඉන්න සිරස හිරු ස්වර්ණවාහිනි දරණ රූපවාහිනි ITN BBC කමන්නේ හොයලා බලන්න. මේව තමයි මූලික බලන්න. අද රටක් ඉදිරියට ගෙනියනකොට මේව ගෙනාවේ කවුරුත් නෙමෙයි. මීට 1989 හිටපු එවකට හිටපු නායකයෙක් තමයි කිව්වේ අඩු ගානේ අපි ඕ ලෙවල්වත් ඕනේ කියලා ගෙනාවේ. දැන් ඒක බලපාවේ ඒගොල්ලෝගේ කට්ටියට. ඉතින් ඒක ඒ කියපු ඒ ප්‍රකාශය අද ඔප්පු කරන්න ඉල්ලන්න අපි දීලා තියෙනවා. ඒකෙන් තමයි ඔප්පු කරන්න පුළුවන් ගන්නේ ජාතික ප්‍රතිපත්තිය අනුව ඉදිරියට රටක් ගෙනියන්න පුළුවන් පුද්ගලයන් කවුද කියන එක.